ලංකාවේ ජනප්‍රිය නිළියන් ප්‍රෙග්නන්ට් වෙලා ඉන්න කාලේ ලබාගත ප්‍රීෂෝට් ගැන තමයි අද වීඩියෝ එක. වීඩියෝ එක බලන්න කලින් අපේ channel එක subscribe කරලා යන්න අමතක කරන්න එපා. බොවිනිකා හලවිටගේ ලෝචනා මාෂේ මහේෂේ මදුශංකා මුතු තරංගා තාරුකා වන්නියාරච්චි पुष्पिका द सिल्वा नर्मदा यापा रिम्मा पिलिपिटियर औषधि हिमाशा समाधि अरुणछाया अमाया अधिकारी निहारा पेरिस मेहतरी वाला वेडिय मदरे करने कलाकार हो कलाकारिणी खाऊ देखिए पहले कमेंट कराना नवतत् मे वगे वीडियो हमें